إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. සකල විශ්වයේම මවා පෝෂණය කරන අපරිමිත දයාන්විත අසම සම කරුණාන්විත ඒකීය දෙවිඳුන් වන අල්ලාහ්ටම සියලු ප්‍රශංසා හිමි. අල්ලාහ් සුබ්හානහු ව තආලා තමන්ගේ පැවැත්ම, ඒ කියන්නේ මේ විශ්වය මවා පෝෂණය කරන ඒ පරම ශක්තියේ පැවැත්ම ස්ථාපිත කරන්න, තහවුරු කරන්න අල්ලාහ් සුබ්හානහු ව තආලා මොනවද කරේ? කලින් කලට ඒ සමාජවලට ගැලපෙන විදිහට දේව දූතයින්ව වක්තෘවරුන්ව යැව්වා. මෙන්න මේ වක්තෘ පැලැන්තියේ අවසාන පුරුක, එහෙම නැත්නම් අවසාන පුද්ගලයා හැටියට තමයි දේවදූත මුහම්මද් තුමාණන්ව මේ ලෝකෙට යවන්නේ. ප්‍රධානතම හේතුව මොකද්ද? මනුස්සයින්ට අල්ලාහ්ගේ පැවැත්ම ස්ථිර කරන්න ඕනේ. ඒ වගේම මේ කුරයිසි සමාජය තුල ඒගොල්ලෝ රුබුබියත් එක පිළිගත්තා. නමුත් උලූහියත් එක ස්ථාපිත කරන්න දේවදූත මුහම්මද් තුමාණන්ව එව්වා. දැන් මෙන්න මෙහෙම පැමිණෙන මේ දේවදූතයින් අල්ලාහ් සුබ්හානහු ව තආලා ඔවුන්ට ලබා දීපු ප්‍රාතිහාර්යයන් තුලින් තමන් සත්‍ය වක්තෘවරුන් පිළිබඳව තමන් සත්‍ය වක්තෘවරුන් යන්න ඔවුන් තහවුරු කරන්න ඕනේ. නිකම්ම නිකම් මිනිස්සු පිළිගන්නේ නෑ ඒගොල්ලෝ දේවදූතයින් කියලා. දැන් උදාහරණයක් හැටියට හිතන්නකෝ, මම ඇවිල්ලා කියනවා ඔයගොල්ලන් ගමට මම තමයි මේ ලෝකේ ඉන්න හොඳම ඉන්ද්‍රජාලිකයා, එහෙම නැත්නම් මැජික් කාරයා. මම කරන මැජික් එක වෙන කිසිම කෙනෙකුට කරන්න බෑ. මම කියනවා. එහෙනම් ඕගොල්ලෝ මගෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? එහෙනම් මැජික් එකක් කරලා පෙන්නන්න. මම කියනවා කොහොමද? අද රෑට මේ හන්දියේ වාහන දෙකක් හැප්පෙනවා. ත්‍රී වීල් එකකුයි කාර් එකකුයි හැප්පෙනවා දහයයි දහයට රෑට. දැන් මට ඕන වෙලා තියෙන්නේ මොකද්ද? මම හොඳම මැජික් කාරයා කියන එක ඕගොල්ලන්ට ඔප්පු කරන්නනේ. මම කියපු විදිහටම මේ සිදුවීම සිද්ධ වෙනවා. ඕගොල්ලෝ මාව විශ්වාස කරනවද? විශ්වාස කරන්නේ නෑ. මේක එක්තරා මගේ ප්ලෑන් එකක් වෙන්න පුළුවන්. සමහර අවස්ථාවට සමහරුන් පිළිගන්න පුළුවන්. මෙයා කියපු විදිහට ඒ වෙලාවටම මේක සිද්ධ වුණානේ කියලා හිතන්න පුළුවන්. නමුත් පිළිගන්න පොඩ්ඩක් මැලි වෙනවා. ඊට පස්සේ මම කියනවා මේ ප්‍රදේශයට මම කියනවා දවසක් නිශ්චිත කරලා භූමිකම්පාවක් ඇති වෙනවා කියලා. හරියටම මම කියපු දවසට මම කියපු වෙලාවට මේ භූමිකම්පාව සිද්ධ වුණා නම් මෙතන ඇවිල්ලා ඉන්න 160ක් 70ක් මාව පිළිගන්නව. ඇයි? සමහර විට මෙයාගේ පිටිපස්සේ කිනම් හෝ බලවේගයක් උදව් කරන ශක්තියක් ඉන්නවා කියන එක. ඇයි? මට පුළුවන් ද භූමිකම්පාවක් ඇති කරන්න? අර්ත්ක්වික් එකක් මට ඇති කරන්න පුළුවන්ද? බෑ. අන්න ඒ විදිහට මම කියනවා එක්කෙනෙක් දිහා බලලා ඔයාගේ දරුවා අවුරුදු 7 වෙනකොට මරණයට පත් වෙනවා කියලා පොඩි චකිතයක් බයක් තියෙනවා. කියපු විදිහටම අනාගත, ඒ කියන්නේ මේ අනාවැකි දෙකම පුරෝකථන දෙකම සත්‍ය වුණා. තුන්වෙනි පුරෝකථනය මොකද්ද මගේ? එයාගේ දරුවා ගැන කියලා තියෙන අවුරුදු 7 දී මරණයට පත් වෙනවා කියලා. දැන් අවුරුදු 5 6 7 ලං වෙනකොට හෙම්බිරිස්සාවක් හැදුනත් බයයි. ඇයි? මං කියපු විදිහට මේ මැජික් කාරයා කියපු විදිහට මේක සිද්ධ වෙයිද දන්නේ නැහැ කියලා. අවුරුදු 7 වෙනකොට ළමයා මරණයට පත් වුණාට පස්සේ මීට පස්සේ ඒ පුද්ගලයාවත් මගේ දේශනය අහන කෙනෙකුවත් මාව ප්‍රතික්ෂේප කරන්නේ නෑ, පිළිගන්නවා ඔව් මෙයා හොඳ මැජික් කාරයෙක් කියලා. අන්න ඒ විදිහට තමයි මේ ලෝකෙට ආපු සෑම දේවදූතයෙක්ම වක්තුරුවරයෙක්ම තමන් දේවදූතයින් වක්තුරුවරුන් කියන එක ඔප්පු කරන්න අල්ලාහ් සුබ්හානහු වතාලා ඒගොල්ලන්ට නොයෙකුත් ප්‍රාතිහාර්යයන් ලබා දුන්නා. මූසා අලයිහිස්සලාම බලන්න. මූසා අලයිහිස්සලාම්ට අල්ලාහ් සුබ්හානහු වතාලා නොයෙකුත් ප්‍රාතිහාර්යයන් ලබා දුන්නා. තමන්ගේ අතේ තිබුණු හැරමිටිය, මේ හැරමිටිය පල්ලෙහාට දැම්මාම සර්පයෙක් හැටියට පත් වෙනවා. මේ හැරමිටියෙන් ගහලා මහ මුහුද පලාගෙන අපි ඒ ඉතිහාසය දන්නවා. ජේසුතුමා බලන්න. මරණයට පත් වුණු පුද්ගලයින්ව අල්ලාහ්ගේ අනුමැතියෙන් නැවත නැගිට්ටවීමේ ඒ ශක්තිය අල්ලාහ් සුබ්හානහු වතාලා ලබා දුන්නා. ලාදුරු රෝගීන්ව සුව කිරීමේ ශක්තිය, ඇස් අන්ධ වුණු පුද්ගලයින්ට නැවත පෙනීමේ ලබා දීමේ ශක්තිය අල්ලාහ් සුබ්හානහු වතාලා ලබා දුන්නා. මෙන්න මේ විදිහට සාලිහ් අලයිහිස්සලාම් බලන්න. මිනිස්සු කිව්වා ඔබ වක්තෘවරයෙක් නම් ධර්ම දූතයෙක් කියන එක ඔප්පු කරන්න අපිට මේ කන්ද පලාගෙන ඔටු දෙනක් එන්න ඕනේ. නිකම්ම නිකන් ඔටු දෙනක් නෙමෙයි. ඒ ඔටු දෙන කන්ද පලාගෙන ඇවිල්ලා ගැබ්බර ඔටු දෙනෙක් හැටියට පත් වෙලා පැටවකු ප්‍රසූත කරන්න ඕනේ කියලා කිව්වා. මිනිස්සුන්ගෙන් ඇහුවා ඕගොල්ලෝ මං මේක කරලා පෙන්නුවාම ඕගොල්ලෝ මාව පිළිගන්නවද කියලා. ඔව් පිළිගන්නවා කියලා කිව්වා. නමුත් මේ සිදුවීම සිද්ධ වුණාට පස්සේ හැමෝම මේගොල්ලන්ව පිළිගත්තේ නෑ. හුඟක් කට්ටිය මුරණ්ඩුවට මම මොකටද මෙයාව පිළිගන්න ඕනේ කියන ඒ හේතුව මත ඔවුන්ව ප්‍රතික්ෂේප කරා. මෙන්න මේ විදිහට මේ ලෝකයට ආපු දේවදූතවරුන්ට අල්ලාහ් සුබ්හානහු වතාලා මොනවද කරේ? නොයෙකුත් ප්‍රාතිහාර්යයන් ලබා දුන්නා අල්ලාහ්ගේ පැවැත්ම ස්ථිර කරන්න, තහවුරු කරන්න. නමුත් මෙතනදී අපි මුස්ලිම් නොවන සමාජයට අල්ලාහ් කියන්නේ කවුද කියන එක හා සම්බන්ධව පැහැදිලි කරනකොට අපි අල්ලාහ් දෙවියන්, අල්ලාහ් දෙවියන්, අල්ලාහ් දෙවියන් කියලා කියනකොට ඒගොල්ලන්ගේ සංකල්පයත් එක්ක තමයි අපේ දේව සංකල්පය, අල්ලාහ්ගේ සංකල්පය බලන්නේ. කොහොමද කියලා කිව්වොත් බෞද්ධ සමාජයේ දේව සංකල්පයට අනුකූලව දෙවියන් කියන්නේ දෙවියන් යැපෙන්නේ මිනිස්සුන් යවන පින් නිසා. එහෙමත් නැත්නම් ඊසාලු සවාබ්. පින් යවුවොත් තමයි දෙවියන්ට ජීවත් වෙන්න පුළුවන්. එතකොට බලන්න දැන් දෙවියන්, දෙවියන්, දෙවියන් කියනකොට අල්ලාහ් දෙවියන් කියලා අපි කියනකොට මිනිස්සු කල්පනා කරන්නේ මොකද්ද මුස්ලිම් නොවන සමාජය මේ 33 කෝටි දෙවි දේවතාවන්ගෙන් එක්කෙනෙක්. මනුස්සයාට වඩා පහත් තත්ත්වයක ඉන්න පුද්ගලයින් තමයි දෙවියන්. එතකොට දෙවියන්ට පින් දෙන්නේ මිනිස්සු. මිනිස්සු දෙවියන්ට පින් දීම නතර කරපුවාම නැවත මනුෂ්‍ය ලෝකෙ ඉපදෙනවා. එතකොට අල්ලාහ් දෙවියන් කියලා කියනකොට ඒගොල්ලෝ හිතන්නේ එහෙම සංකල්පයක්. අපි මේක පැහැදිලි කරන්න ඕනේ. ඒ දේව සංකල්පයයි ඉස්ලාමීය දේව සංකල්පයයි අහසයි පොළවයි වගේ. අල්ලාහ් සුබ්හානහු වතාලා මේ පරම ශක්තිය, මේ විශ්වය මවා පෝෂණය කරන මේ ඒකීය ශක්තිය, මේ හැම දෙයක්ම මැවුම්කරු, අන්න එයා තමයි අල්ලාහ් කියන ඒ පණිවිඩය අපි පැහැදිලිව මේගොල්ලන්ට ලබා දුන්නා නම් ඒගොල්ලෝ අල්ලාහ් කියන්නේ කවුද කියන එක හොයන්න පටන් ගනීවි. එහෙම නැත්තම් අපි අල්ලාහ් දෙවියන්, අල්ලාහ් දෙවියන් කියන සෑම අවස්ථාවකම ඒගොල්ලෝ හිතන්නේ අල්ලාහ් දෙවියන් මිනිසුන්ට වඩා පහත් තත්ත්වයක ඉන්න පුද්ගලයෙක්, අපේ සංකල්පයට අනුකූලව ජීවත් වන කෙනෙක් හැටියට ඒගොල්ලෝ විශ්වාස කරනවා. පැහැදිලි අවබෝධය ලබා දෙන්න ඕනේ. එහෙම නැත්තම් අල්ලාහ් කියන්නේ කවුද කියන එක ඒගොල්ලෝ තේරුම් ගන්නේ නෑ. එතකොට අල්ලාහ් සුබ්හානහු වතාලා තමන්ගේ පැවැත්ම තහවුරු කරන්න මොනවද කරන්නේ? කලින් කලට කලින් කලට වක්තුරුවරුන් මේ ලෝකෙට එවනවා. අන්න එහෙම ආපු වක්තුරුවරුන්ගෙන් අවසාන පුද්ගලයා තමයි මුහම්මද් තුමා. මුහම්මද් තුමාට නොයෙකුත් ප්‍රාතිහාර්යයන් අල්ලාහ් ලබා දුන්නා. ඒකෙන් ප්‍රධානතම ප්‍රාතිහාර්යය තමයි එතුමාණන්ගේ වචනය. කතා කරන දේවල්. වමා යන්තිකු අනිල් හවා ඉන් හුව ඉල්ලා වහ්ය යූහා. නබිතුමාණන් තමන් හිතන පතන විදියට කතා කරන්නේ නෑ. කතා කරොත් කතා කරන්නේ මොකද්ද? වහී.. දේව පණිවිඩ. දවසක් නබිතුමා තමන්ගේ යාළුවොත් එක්ක උහද් කන්දට නගිනවා. අපි දන්නවා උහද් කන්ද කියලා කියන්නේ මදීනා නුවර ව්‍යාප්ත වෙලා තියෙන හියුජ් කන්දක්, ලොකු කන්දක්, පර්වතයක්, කිලෝමීටර් ගණනාවකට හැම ව්‍යාප්ත වෙලා තියෙනවා. නබිතුමා මේ කන්දට නැගපු වෙලාවේ මේ කන්ද චලනය වෙන්න පටන් ගන්නවා. එහෙට මෙහෙට චලනය වෙන්න පටන් ගත්තට පස්සේ නබිතුමා කියන මොකද්ද? උස්බුත් යා උහුද්. හෙල්ලෙන්න එපා. චලනය වෙන්න එපා. මාකන් නබී. ඔයාගේ පිටේ නැගලා ඉන්නේ කවුද? දේවදූතයෙක්. වස්සිද්දීක්. බලන්න මේ වචනේ දිහා. සිද්දීක් කෙනෙක්, සත්‍යවන්තයෙක්. වෂහීදාන්, ෂහීදුරු දෙදෙනෙක්. උමර්, උස්මාන් රලියල්ලාහු අන්හු, ඒ වගේම අබූ බක්කර් රලියල්ලාහු අන්හු, රසූලුල්ලාහ්. මේ හතර දෙනා තමයි නැගලා ඉන්නේ. දැන් බලන්න මෙතන ඉන්න හැමෝම මැරෙනවා කියලා මට කියන්න පුළුවන්. එක්කෙනෙක් ඇක්සිඩන්ට් වෙලා මැරෙනවා. අනිත් එක්කෙනා දිවි නසා ගන්නවා. එක්කෙනෙකුට කැන්සර් හැදෙනවා. එක්කෙනෙක් දියවැඩියාව හැදිලා මැරෙනවා. එක්කෙනෙක් හાર્ට් ඇටැක් එක හැදිලා මැරෙනවා කියලා මට හරියටම ඉලක්කයට කියන්න පුළුවන්ද? මට කියන්න බෑ. නමුත් නබිතුමාගේ වචන දිහා බලන්න. නබිතුමා නැග්ගා. කන්දට නැගපු වෙලාව කිව්වා සිද්දීක් කෙනෙක් ඉන්නවා කියලා ෂහීද් කියලා කිව්වේ නේ. අබු බක්කර් රලියල්ලාහු අන්හු තුමාණන්ගේ ඉතිහාසය අරන් බලන්න. මරණයට පත් වුණේ කොහොමද? උණ ගැනිලා. හැබැයි උමර් උස්මාන් රලියල්ලාහු අන්හුමා මේ දෙන්නගේ ඉතිහාසය අරන් බලන්න. කොහොමද කියලා කිව්වොත් මේ දෙදෙනාම ෂහීද්වරුන් හැටියට පත් වෙනවා. උමර් රලියල්ලාහු අන්හු හයි සෙකියුරිටි සෝන් එක ඇතුලේ ඉන්නේ. උම්මහතුල් මුഅ්මිනීන් අධි ආරක්ෂිත කලාපය තුල ඉන්නේ මදීනා නුවර. අබූ ලුඅලු අල් මජූසි ඝාතනය කළේ නැද්ද මෙයාව? උස්මාන් රලියල්ලාහු අන්හු තුමාණන්ව ඝාතනය කළේ නැද්ද? එතකොට නබිතුමා මේගොල්ලෝ ජීවතුන් අතර ඉන්න කාලෙම කිව්වා ෂහීදාන. ඒගොල්ලන්ට එදාම තේරුණා අපි කිනම් හෝ දවසක ෂහීද්වරුන් හැටියට පත් වෙනවා කියලා. එහෙනම් බලන්න නබිතුමාගේ වචන කොච්චර ලොකු ප්‍රාතිහාර්යයක්ද, මිරකල් එකක්ද කියලා. මෙන්න මෙහෙම බලනකොට නබිතුමාගේ ඉතිහාසයේ එකක් දෙකක් නෙමෙයි, සෑහෙන්න දේවල් කියාගෙන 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 යන්න පුළුවන්. ඇයි මේ කියන්න ප්‍රධානතම හේතුව මොකද්ද? අල්ලාහ් පිළිබඳ වූ විශ්වාසය. අපේ අම්මා තාත්තා මුස්ලිම්, මමත් මුස්ලිම්. අපේ පරම්පරාව මුස්ලිම්, මමත් මුස්ලිම්. නමුත් මගේ හදවතේ කොයි වගේ අවස්ථාවකද මේ ආගම ඇත්තද කියලා මං පරීක්ෂා කරලා තියෙන්නේ. අෆලා යතදබ්බරූන අල් කුර්ආන අම් අලා කුලූබින් අක්ෆාලුහා. අල්ලාහ් අහනවා, ඕගොල්ලෝ මේක පරීක්ෂා කරලා බලන්නේ නැද්ද? ඕගොල්ලන්ගේ හදවත් වලට අගුළු දාලාද තියෙන්නේ කියලා අල්ලාහ් අහනවා. මෙන්න මේ විදිහට අල්ලාහ් චැලෙන්ජ් කරන, අභියෝග කරනවා. මේක බලන්න, පරීක්ෂා කරන්න. පාරම්පරික මුස්ලිම්වරුන් නෙමෙයි, අපි මේ සත්‍ය සොයාගෙන මේ දහමේ සත්‍යතාවය හොයන්න ඕනේ. එතකොට තමයි ඊමාන් එක, අල්ලාහ්ගේ පැවැත්ම, මේ හැම දෙයක්ම අපිට සක්සුදක්සේ පැහැදිලි වෙන්නේ. ඕනෑම නිර්මාණයක් දිහා බලන්න, මේ මයික් එක දිහා බලන්න, මේ ලයිට් එක දිහා බලන්න, මේ ක්ලොක් එක දිහා බලන්න, හැම දෙයක්ම දිහා බලන්න. මේවා නිර්මාණය කරපු පුද්ගලයාව අපි දැක්කේ නෑ. නමුත් මේවා නිර්මාණය කරපු කණ්ඩායමක් හෝ නිර්මාණකරුවෙක් ඉන්නවා. ඒ වගේම මේ හැම දෙයකටම අරමුණක් තියෙනවා. ඉඳි කට්ටක් ගත්තත්, ලයිට් එකක් ගත්තත්, මයික් එකක් ගත්තත් මේකට අරමුණක් තියෙනවා. අරමුණක් රහිතව මේ ලෝකෙ කිසිම දෙයක් මැවිලා නෑ. අල්ලාහ් සුබ්හානහු වතාලා මේ හැම දෙයක්ම මැව්වේ අරමුණක් සහිතව. එහෙනම් මනුස්සයාගේ අරමුණ මොකද්ද? වමා ඛලක්තුල් ජින්න වල් ඉන්ස ඉල්ලා ලියഅබුදූන්. මාව නැමදීම පිණිස මේ හැම දෙයක්ම අරමුණක් සහිතව අල්ලාහ් මවලා තිබ්බනම් මේ මනුස්සයාව අරමුණක් රහිතව මවයිද? නෑ. ඔහුවත් මවලා තියෙන්නේ ප්‍රධානතම අරමුණ මොකද්ද? අල්ලාහ්ව නැමදීම, අල්ලාහ්ගේ පැවැත්ම සෙවීම, මේ විශ්වය, මේ අහස, මේ මන්දාකිණි, මේ හැම දෙයක්ම හරියටම සූක්ෂම විදිහට ක්‍රියාත්මක වෙනවා නම් මේකේ පිටිපස්සේ ශක්තියක් ඉන්න ඕනේ. ඒ ශක්තිය තමයි අල්ලාහ් කියලා කියන්නේ. දැන් අල්ලාහ් කියන වචනය දෙවියන් හැටියට අපිට පාවිච්චි කරනකොට මම කිව්වා මේ වගේ සංකල්පයක් ඇති වෙනවා කියලා. දැන් මුස්ලිම් නොවන කට්ටිය අහපුවාම එහෙනම් ඇයි ඕගොල්ලෝ අල්ලාහ් කියලා පාවිච්චි කරන්නේ කියලා ඇහුවොත් අපිට කියන්න පුළුවන්. ඇයි? දෙවියන් කියන වචනය අනුක්ත බහුවචනයක්. දැන් අල්ලාහ් කියලා කියනකොට අපි ඒකීයයි කියලා අනුක්ත බහුවචනයකින් අල්ලාහ්ට ජම් එකක්, එහෙම නැත්නම් ප්ලූරල් එකක් එකතු කරලා අපි ශිර්ක් එකක් කරනවද නැද්ද? අනුක්ත බහුවචන. එතකොට දෙවියන් දේව මාතාව ඉන්නවා ස්ත්‍රීලිංග, දේව පුත්‍ර ඉන්නවා, දෙව් දුව ඉන්නවා. එතකොට අපිට මේ දෙවියන් කියන වචනය අල්ලාහ්ට පාවිච්චි කරන්න පුළුවන්ද? අන්න ඒ නිසා තමයි, ඒක බැරි හින්දා තමයි අපි අල්ලාහ් කියන අරබි භාෂාවේ අග්‍රගණ්‍ය වචනය භාවිතා කරන්නේ. මේකට බහුවචන නෑ. මේ අග්‍රගණ්‍ය මේ අරාබි වචනයට ස්ත්‍රීලිංග නෑ. මේකේ ඒකීය වූ වචනයක්. අන්න ඒ නිසා තමයි මේ ලෝකයට පහළ වුණු සෑම දේවදූතයෙක්ම මේ වචනය පාවිච්චි කරේ. ඉස්ලාමී ඉතිහාසයේ සිදු වුණු තවත් ප්‍රධානතම සිදුවීමක් තමයි මුഅ්තා කියන යුද්ධය. මේ මුඅ්තා කියන යුද්ධය සම්බන්ධව සාරාංශය මං කියන්න බලන්න කොහොමද කියලා කිව්වොත්, මේ මුඅ්තා කියන යුද්ධය ඇති වෙන්න ප්‍රධානතම හේතුව මොකද්ද? නබිතුමාගේ රාජදූතයාව ඝාතනය කිරීම. අද දක්වා ලෝකයේ පවතින එක්තරා නීතියක් තමයි රාජදූතයින්ව ඝාතනය කිරීම රටවල් දෙකක් අතර විශාල යුද්ධයක් ඇතිවීමට හේතුවක් වෙන්න පුළුවන්. අන්න ඒ විදිහට නබිතුමාගේ පණිවිඩය අරගෙන ගියපු රාජදූතයෙක්ව ඝාතනය කරා. මේකට සාධාරණේ ඉල්ලලා තමයි දේවදූත මුහම්මද් තුමාණන් කණ්ඩායමක් යවන්නේ. මේ කණ්ඩායම කොහොමද? සෙන්පතිවරු තුන්දෙනෙක්ව දේවදූත මුහම්මද් තුමාණන් පත් කරනවා. කවුද? සෙයිද් බුන් හාරිසා රලියල්ලාහු අන්හු, අබ්දුල්ලා බින් රවාහා, ජාෆර් බින් අබී තාලිබ්, තුන්දෙනෙක් සෙන්පතිවරුන්. සහාබිවරුන් කල්පනා කරා කවදාවත් නැතුව නබිතුමා තුන්දෙනෙක්ව පත් කරලා තියෙන්නේ ඇයි කියලා. නමුත් ඒ සහාබිවරුන්ට තේරුණා අපි නැවත එන්නේ නෑ කියලා. යුද්ධය පටන් ගත්තා මුඅ්තා කියන යුද්ධය. මදීනා නුවර ඉඳන් සාමාන්‍යයෙන් කිලෝමීටර් 1000කට එහායින් මේ යුද්ධය සිද්ධ වෙන්නේ. නබිතුමා මේ යුද්ධයට සහභාගී වුණේ නෑ. හේතුව සාමාන්‍ය විදියට නගරේ හිටියා මදීනා නුවර. නබිතුමා ගියා නම් මදීනා වැසියන් සියල්ලන් මේකට සහභාගී වෙන නිසා නබිතුමා මදීනාවට වෙලා හිටියා. මේ වෙලාවේ සහෝදරුනි, ඒ කාල වකවානුවේ ජීවත් වුණ ඒ පුද්ගලයින්ට නබිතුමා ප්‍රාතිහාර්යයක් කරලා පෙන්නුවා කොහොමද? සුරදූත ගේබ්‍රියල් ජිබ්‍රීල් අලයිහිස්සලාම් මාර්ගයෙන් ලයිව් ටෙලිකාස්ට් එකක් කරා මේ මුඅ්තා කියන යුද්ධය. දවස් 3-4කට පස්සේ නබිතුමා මේ පණිවිඩය කිව්වා නම් ඒ කාලේ ජීවත් වුණු යුදෙව් ක්‍රිස්තියානි ජනතාව පිළිගන්නේ නෑ. ඇයි? හිතන්නේ මොකද්ද? නබිතුමාට පණිවිඩයක් ලැබිලා තමයි මේක කියන්නේ. අශ්වාරෝහකයෙක් වුණත් දවස් 3-4ක් නොකා නොබී නවත්තන්න නැතුව ආවොත් තමයි නබිතුමාට මේ පණිවිඩය දෙන්න පුළුවන්. නමුත් අල්ලාහ් සුබ්හානහු වතාලා නබිතුමාට ලබා දීපු ඒ ප්‍රාතිහාර්ය කොහොමද? ලයිව් ටෙලිකාස්ට් එක. නබිතුමා කියනවා මදීනා වැසියන්ව අඬ ගහනවා. මුඅ්තා යුද්ධය පටන් ගත්තා. කොහොමද? ජාෆර් බින් අබී තාලිබ් ඝාතනයට ලක් වුණා කියලා කිව්වා. නබිතුමා කිව්වා ඉස්නව් ආල ජාෆර් තාමන්, ජාෆර්ගේ ෆැමිලි එකට ඒගොල්ලන්ගේ පවුලට කෑම ලබා දෙන්න කියලා කිව්වා. ඉස්ලාම් දහම තුල දන් දීමක් නෑ. නමුත් මරණයට පත් වුණු ඒ පුද්ගලයන් වෙනුවෙන් දානය ලබා දීමක් තියෙන මිසක් මළ ගෙවල් වලින් දන් දීමක් නෑ කියන එක දේවදූත මුහම්මද් තුමාණන් ඉගැන්වුවා. ඊට පස්සේ සෙයිද් ඉබ්න් හාරිසා රලියල්ලාහු අන්හා නබිතුමාණන් කියනවා ඔහුත් ඝාතනයට ලක් වුණා කියලා. නබිතුමාණන්ගේ ඇස් වලින් කඳුළු කඩා වැටෙනවා. ඇයි? නබිතුමා හදාපු දරුවා. ඊට පස්සේ කියනවා අබ්දුල්ලා බින් රවාහා. අබ්දුල්ලා බින් රවාහත් මරණයට පත් වුණා කියලා කිව්වා. මේ තුන් දෙනාව තමයි නබිතුමාණන් මොනවද කරේ? සෙන්පතිවරුන් හැටියට පත් කරේ. දැන් තමයි අභියෝගය මොකද්ද? ඊළඟ සෙන්පති කවුද කියන එක නබිතුමා හරියට කියන්න ඕනේ. බැරි වෙලාවත් මේ ගිය තුන් දෙනාගේ එක්කෙනෙක් හරි නැවත ආවොත්, නබිතුමා මැරුණයි කියලා කිව්වනේ. එක්කෙනෙක් හරි නැවත ආවොත් මොනවද වෙන්නේ? නබිතුමාගේ ඒ නබිත්වය සම්පූර්ණයෙන්ම බොරු වෙනවා. ඇයි? නබිතුමා බොරුවක් කිව්වා කියලා වෙනවා. ඊළඟ අභියෝගය මොකද්ද? ඊළඟ සෙන්පති කවුද කියන එක. සයිෆුන් මින් සුයුෆිල්ලා ખાලිද් බින් වලීද් රලියල්ලාහු අන්හු. ඔහු තමයි ඊළඟ සෙන්පති හැටියට නබිතුමාණන් ප්‍රකාශ කරා. වහී පහළ වෙනවා. හරියටම ඔහුගේ අතේ දේවදූත මුහම්මද් තුමාණන් කියනවා අල්ලාහ් සුබ්හානහු වතාලා ජයග්‍රහණය තබා ඇත කියලා. ඒ විදිහටම. ඒගොල්ලෝ ජයග්‍රහණය කරලා මදීනාවට එනවා. නබිතුමා කිව්වනේ තුන් දෙනෙක් මරණයට පත් වුණා කියලා. මුනාෆික්වරු එබි එබි බලන්න පටන් ගත්තා. යුදෙව් ක්‍රිස්තියානි ජනතාව බැලුවා නබිතුමා කියපු තුන් දෙනාගේ එක්කෙනෙක් හරි නැවත රිටර්න් එනවද කියලා. නෑ. ખાලිද් බින් වලීද් රලියල්ලාහු අන්හු ඒ ගෲප් එක අස්සෙන් එළියට ඇවිල්ලා කියනවා නබිතුමනි අපිට අල්ලාහ් සුබ්හානහු වතාලා ජයග්‍රහණය තිබ්බා කියලා. අන්න ඒ කාල වකවානුවේ ජීවත් වුණ ඒ පුද්ගලයින්ට අල්ලාහ් සුබ්හානහු වතාලා හැම පුද්ගලයෙකුටම වක්තෘවරුන්ව යවුවනම් ඒගොල්ලන්ට ගැලපෙන විදිහට ඒ ප්‍රාතිහාර්යයන් කරලා පෙන්නුවේ ඇයි? මේ ප්‍රාතිහාර්ය කරන්නේ මේ දේවදූතයා නෙමෙයි, මේ දේවදූතයාට එහා ගිය ඔහුව යවපු මේ විශ්වයම පෝෂණය කරන අල්ලාහ් කියන ඒ පණිවිඩය තහවුරු කරන්න තමයි අල්ලාහ් සුබ්හානහු වතාලා මේ ප්‍රාතිහාර්යයන් ඔවුන්ට ලබා දුන්නේ. අල්ලාහ් සුබ්හානහු වතාලා මේ ප්‍රාතිහාර්යය ලබා දීම තුලින් මිනිසුන්ගේ හදවත් තුළ ඊමාන් එක, දේව විශ්වාසය වර්ධනය කරනවා. අල්ලාහ් අපිටත් ඒ ශක්තිය ධෛර්යය ලබා දෙත්වා කියා ප්‍රාර්ථනා කරනවා. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا من سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. අල්ලාහ් සුබ්හානහු වතාලා තමන්ගේ දේවදූතයන්ගේ මාර්ගයෙන් ප්‍රාතිහාර්යයන් ලබා දුන්නාට පස්සේ මොනවද කරන්නේ? මේ මිනිස්සුන්ට මරණින් මතු දිවියක් තියෙනවා කියන එක ඒගොල්ලන්ට කියනවා. කොහොමද කියලා කිව්වොත් කිලෝමීටර 1000කට එහායින් සිද්ධ වුණු ඒ සිදුවීම සක් සුදක්සේ හරියටම දේවදූත මොහම්මද් තුමාණන් කිව්වා නම් මරණින් මතු දිනය ගැනත් කිව්වා. අපි වෙනවත නැගිට්ටවනවා කියලත් කිව්වා. විනිශ්චය ගැන කිව්වා. සිරාත් එක ගැන කිව්වා. ස්වර්ගයේ නිරේ මේ හැම දෙයක්ම කිව්වා. එහෙනම් මේකත් බොරු වෙන්න විදිහක් නෑ. කුරානයේ සඳහන් වෙන්නේ කොහොමද? අයහ්සබුල් ඉන්සානු අල්ලන් නජමඅ ඉදාම බලා කාදිරීන අලා නුසව්විය බනානා. මිනිස්සු හිතාගෙන ඉන්නවද ඒගොල්ලෝ මරණයට පත් වුණාට පස්සේ නැවත ඒගොල්ලන්ව නැගිට්ටවන්නේ නෑ කියලා? ඒගොල්ලන්ගේ ඇටකටු එක් රැස් කරලා ඒගොල්ලන් නැගිට්ටවන්න බෑ කියලා හිතාගෙන ඉන්නවද? බලා කාදිරීන අලා නුසව්විය බනානා. ඒගොල්ලන්ගේ ඇඟිලි තුඩු පවා යථා තත්ත්වයට පත් කිරීමේ හැකියාව අපිට තියෙනවා කියලා අල්ලාහ් සුබ්හානහු වතාලා කුරානයේ මගින් ඒගොල්ලන්ට පිළිතුරු ලබා දෙන්නේ. ඇයි? අල්ලාහ්ගේ පැවැත්ම නැවත නැගිටවීම පිළිබඳව ප්‍රකාශ කරන නිසායි. අන්න ඒ නිසා මේ ලෝකෙට ආපු මනුස්සයාට අරමුණක් තියෙනවනේ. මං කලින් කිව්වා වගේ ඒකේ එක අරමුණක් තමයි පස්වේල් සලාතේ ඉටු කරන එක. ඒ වගේම තවත් අරමුණක් තමයි නෝන්බි අල්ලන එක, උපවාසය කියලා කියන්නේ. අද සමාජය තුල වැරදි මතයක් තියෙනවා මුස්ලිම් කට්ටිය නෝන්බි අල්ලන්නේ දුප්පතුන්ගේ බඩගින්න දැනෙන හින්දා. කොහේ හරි හදීස් වල සඳහන් වෙනවද? කොරානයේ සඳහන් වෙන දුප්පත් කට්ටියන්ගේ බඩගින්න දැනෙන්න ඕන හින්දා මුස්ලිම් කට්ටිය නෝන්බි අල්ලනවා කියලා? නෑ. එහෙම දෙයක් නෑ. දුප්පතුන්ගේ බඩගින්න දැනෙන්න නෝන්බි අල්ලන්න ඕනේ නෑ. උපවාසයේ නියැලෙන්න ඕනේ නෑ. වේලක් වේල් දෙකක් නොකා හිටියොත් අන්න බඩගින්න දැනේවි හොඳට. නමුත් මේ රමසාන් උපවාසයේ ප්‍රධානතම අරමුණ මොකද්ද? තක්වාව. දේව සවිඥානය. කොහොමද? මම උපවාසයේ නියැලිලා ඉන්නවා. මගේ දිව පාලනය කරනවා. බොරු කියන්නේ නෑ. ඕපදූප කතා කරන්නේ නෑ. සෑම මොහොතකම අල්ලාහ් මාව බලාගෙන ඉන්නවා කියන ඒ සිහියෙන් මම ඉන්නවා. තව කෙනෙකුට බනින්න යන්නේ නෑ. තව කෙනෙකුට ගහන්න යන්නේ නෑ. මගේ සම්පූර්ණ ශරීරයම විනයානුකූලවම හසුරවනවා. කොයිතරම් දුරටද කියලා කිව්වොත් අපේ සමාජයේ සමහර කට්ටිය ඉන්නවා ඒගොල්ලන්ට සිගරට් එක නවත්ත ගන්න බෑ. බුලත් ඉට නවත්ත ගන්න බෑ. අරක්කු බොන එක නවත්ත ගන්න බෑ. නමුත් උපවාසයේ නියැලිලා ඉන්නකොට සාමාන්‍යයෙන් පැය 13ක් 14ක් පැය 16ක් සිගරට් බොන්න නැතුව ඉන්නවා. අරක්කු ගහන්න නැතුව ඉන්නවා. ගංජා ගහන්න නැතුව බුලත් ඉට කන්න නැතුව ඉන්නවා. මේ ඒ ප්‍රැක්ටිකල් එක කොයිතරම් දුරටද කියලා කිව්වොත් අල්ලාහ් සුබ්හානහු වතාලා අපිට අනුමත කරලා තියෙන කෑමෙන් බීමෙන් පවා අපි වැළකීලා ඉන්නවා. අපිට අනුමැතිය තියෙනවා කන්න බොන්න. නමුත් උපවාසයේ නියැලිලා ඉන්න ඒ කාල වකවානුවේ අපි වැළකීලා ඉන්නවා. කොයිතරම් දුරටද කියලා කිව්වොත් තමන්ට අනිවාර්ය, ඒ කියන්නේ අනුමැතිය තියෙන ආගමානුකූල, ඒ වගේම නිත්‍යානුකූල වූ බිරිඳගෙන් අපි වෙන් වෙලා ඉන්නවා. හේතුව මොකද්ද? අල්ලාහ් සුබ්හානහු වතාලා මේක තහනම් කරලා තියෙනවා. අල්ලාහ් වෙනුවෙන් අපේ ආශාවන් මැඩපවත්වා ගැනීම, හැඟීම් පාලනය කිරීම, මේ හැම දෙයකින්ම අපේ ඇස්, කන්, නාසය, දිව, ශරීරය මේ හැම දෙයක්ම පාලනය කරනවා. සත්තුන්ට මෙව අවශ්‍ය නෑ. මේ ආධ්‍යාත්මික සුවය කියන එක මිනිස්සුන්ට තමයි අත්‍යවශ්‍ය මිසක් සත්තුන්ට මේක අවශ්‍ය නෑ. සත්තුන්ට කෑම බීම අවශ්‍යයි. ඒ ආහාරමය රුචිකත්වයේ තියෙනවා, ලිංගික රුචිකත්වයේ තියෙනවා. මිනිස්සුන්ට ආහාර සහ ලිංගික රුචිකත්වයත් එක්ක අල්ලාහ් සුබ්හානහු වතාලා ආධ්‍යාත්මික රුචිකත්වයත් ලබා දීලා තියෙනවා. අන්න ඒ නිසා තමයි මිනිසුන් නොයෙකුත් ශාස්තෘවරුන් අල්පේච්ඡ ජීවිතයක් ගත කරන්න තපස් ජීවිතයක් ගත කරේ. ඇයි? කොහොම හරි මේ ආධ්‍යාත්මික සුවය විඳින්න ඕනේ කියලා. නමුත් අල්ලාහ් සුබ්හානහු වතාලා දේවදූත මුහම්මද් තුමාණන්ගේ මාර්ගයේ සමස්ත මුස්ලිම් සමාජයටම නෑ, ඔබ මෙන්න මේ විදිහට ආධ්‍යාත්මික සුවය විඳින්න කියලා අපිට උගන්වනවා. මට පුළුවන් නම් මගේ බිරිඳගෙන් පැය 16ක් ගේ ඇතුලේ ඉඳලම වෙන් වෙලා ඉන්න. ඇයි මට බැරි සිනා එකෙන් වෙන් වෙලා ඉන්න? මට අනුමැතිය තියෙන දේවල් වලින්ම මට වැළකීලා ඉන්න පුළුවන් නම් මට සිනා එකෙන් වැළකීලා ඉන්න බැරිද? මට කෑමෙන් බීමෙන් වැළකීලා ඉන්න පුළුවන් නම් පැය 14ක් 16ක් සිගරට් බොන්නේ නැතුව හිටියා නම් මම මේ රාමසන් මාසයේ පුරාවටම මගේ ජීවිතේ මං පුරුදු පුහුණු කරගෙන ආවනම් මම බොරු කියන්නේ නැතුව, තව කෙනෙකුට වංචා කරන්නේ නැතුව, ඕපදූප කතා කරන්නේ නැතුව මේ පුරා මාසයක් කොච්චර ලස්සන ප්‍රායෝගික ජීවිතයක් ගත කරාද? මෙන්න මේක තමයි අල්ලාහ් සුබ්හානහු වතාලා ශව්වාල් මාසෙත් බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මේ දේව සවිඥානය. අල්ලාහ් සුබ්හානහු වතාලා අහන්නේ මොකද්ද? මේ තක්වා වර්ධනය කරගන්න. ඔබට පුළුවන් නම්, අපිට පුළුවන් නම් රාමසාන් මාසයේ පුරාවට මේ වගේ සැදැහැවත් ජීවිතයක් ගත කරන්න. ඇයි මට ශව්වාල් වල ගත කරන්න බැරි? ඇයි මට දුල්කඅදා වල ගත කරන්න බැරි? දුල්හජ් වල ගත කරන්න බැරි? අවුරුද්දක් පුරාවටම බොරු නොකියපු පුද්ගලයෙක් හැටියට මට ජීවත් වෙන්න පුළුවන් නම්, ඕපදූප කතා නොකරපු, තව කෙනෙක්ව රවට්ටපු නැති, සිනා නොකරපු, සිගරට් බීපු නැති පුද්ගලයෙක් හැටියට අවුරුද්දක්, අවුරුදු දෙකක්, අවුරුදු 10ක් ජීවත් වෙන්න පුළුවන් නම් මගේ අවසාන මොහොත සකරාතේ කොහොම තියේවිද කියලා අපි සියලු දෙනාම කල්පනා කරලා බලන්න ඕන. අන්න ඒ නිසා තමයි මේ රාමසාන් උපවාසය අනිවාර්ය වුණා මිසක් දුප්පතුන්ගේ බඩගින්න දැනෙන්න මුස්ලිම්වරු මේ රාමසාන් උපවාසයේ නියැලෙන්නේ නෑ කියන එක අපි සියලු දෙනාම වටහා ගන්න ඕනේ. මේක මුස්ලිම් නොවන කට්ටියන්ට උගන්වන්න ඕනේ. අන්න ඒ නිසා තමයි අල්ලාහ් සුබ්හානහු වතාලා අපි සියලු දෙනාවම මුස්ලිම්වරුන් හැටියට පත් කරලා තියෙන්නේ. අකූලු කෞලි හදා වස්තග්ෆිරු ඉන්නහු හුවල් ගෆූරුර් රහීම්..